බලලා මට කියපන්. ආ මේ ගුරුනාථගේ බලන්න බැහැ මං වීඩියෝ කෝල් එකක් ගන්න. වීඩියෝ කෝල් එක ගනින්කෝ පකෝ. කොහෙටද මං ගන්න ඕනේ? ගන්න ඕනේ ඔබේ පුක පැත්තට. මං ඇඳේ නිදාගෙන ඉන්නේ කමක් නෑ. ඒක තමයි මට ලේසි වැඩි. ෆෝන් ලේසි වැඩි. ඔව්. එච්චර පොඩිද? ආ එච්චර පොඩි හරි ලොකු හරි මං බලා ගන්නම්. ඈ පොරපා. මේ ඉංග්‍රීසි තේරෙනවද ඔයාලට? අනේ පන් මේ ෆෝන් එක වෙන්නේ නැතුව ෆෝන් එක තියලා වටේ යන්නේ නැතුව හිටපන් හුත්තු. ඔය දෙයියෝ කතා කරන්නේ. දෙයියෝ ගෑමේ තොපි මේ ගංජා ගහලා ගූලි කාලා මට පොපන් නැතුව ෆෝන් එක තියලා පාඩු හිටපන් ඈ. ඒ මොනවද ඒ පාඩු කරන්නේ යාළුවෝ? පාලා පාලා පොන්නේ යන්නේ තොපි පොන්නේ ඕනේ යකෝ. පල පල පොන්නේ ඕනේ. පොන්නේ තනිකර පොන්නේ. පොන්නේ තමයි මම කතා කරන්නේ පොන්නේ. පොන්නේ හූ කියන්නේ නරි. තොපි නරිකෝ. අහන්නකෝ මේ සමල් පාලා හුත්තියෝ දැන් තොපි ෆෝන් එක කට්.